ඔබ වතුර බොනවද? ඔව්, සියලුම සතුන්ට ජලය අවශ්‍යයි. නමුත් අපි හැමෝටම පිරිසිදු ජලය බොන්න ලැබෙනවද? බොහෝ විට තියෙන අපවිත්‍ර ජලය. ඉතින් ඒවා පිරිසිදු කරගන්නේ කොහොමද? පෙරහන් යොදාගෙන. ඒ කියන්නේ ෆිල්ටර්ස්. එක එක මූලධර්මයෙන් ක්‍රියාත්මක වන ෆිල්ටර්ස් තියෙනවා. ඉතින් මේ හැම මූලධර්මයක්ම යොදාගත්ත ෆිල්ටරයක් පෙරහනක් අපිට තියෙනවා නම් කොයිතරම් පහසුවක්ද? මේකට විකල්පයක් ලෙස අපි POEC පෙරහනය ෆිල්ටර් එක ඉදිරිපත් කරලා තියෙනවා. අපි බලමු ඒකේ තියෙන ගුණාංග. මේක අදියර 6ක් යටතේ ක්‍රියාත්මකයි. පළවන අදියර සෙරමික් පෙරහනයක් තියෙනවා. ඒක මයික්‍රෝමීටර් 0.1ක ඝනකම සහිත පටලයක්. පේටන්ට් බලපත්‍ර ලාභී පිරිසිදු කිරීමේ තාක්ෂණය යොදාගෙන තියෙන්නේ. 99.99කට වඩා වැඩි බැක්ටීරියා, E. coli, ඇකියුරසි, සැල්මොනෙල්ලා, ක්ලෝරයිඩ් ආදිය ඉවත් කරනවා. 99.9කට වඩා වැඩි පරිපෝෂිතයන් ගාඩියා සහ සයික්ලොස්පොරිඩියම් ආදිය ඉවත් කරනවා. අවලම්බිත සහ ද්‍රවීය වැලි, ඇල්ගි, ක්ෂුද්‍ර ප්ලාස්ටික් ආදිය ඉවත් කරනවා. ඊළඟට දෙවන අදියර සෙරමික් පෙරහන. ඒක සක්‍රිය කාබන් වලින් සකස් කරලා තියෙන්නේ. විෂ බීජ නාශක අතුරු නිෂ්පාදන ඉවත් කරනවා. ක්ලෝරින්, ක්ලෝරෝෆෝම්, ට්‍රයිහැලෝමීಥේන් ආදී. රසායනික ඔක්සිජන් ඉල්ලුම. කෙමිකල් ඔක්සිජන් ඩිමෑන්ඩ් අඩු කරනවා. ඊළඟට තුන්වන අදියර සෙරමික් පෙරහන. NMC පිරිපහදු මාධ්‍යය. 99.99කට වඩා වැඩි බැර ලෝහ අයන ඉවත් කරනවා. ආසනික්, ඊයම්, ක්‍රෝමියම්, කැඩ්මියම් රසදිය ආදී. කාබනික රසායනික ද්‍රව්‍ය ඉවත් කරනවා. කෘමිනාශක, පෙට්‍රෝ රසායනික ද්‍රව්‍ය ආදිය. ෆිල්ටරය තුළ බැක්ටීරියා වර්ධනය සහ ජෛව පටලය බයෝෆිල්මින් සෑදීම වළක්වනවා. ඊළඟට හතරවන අදියර මීඩියා බොක්ස් සක්‍රිය කාබන් යොදලා තියෙන්නේ විෂ බීජ නාශක අතුරු නිෂ්පාදන ඉවත් කරනවා. එනම් ක්ලෝරින්, ක්ලෝරෝෆෝම්, ට්‍රයිහැලෝමීථේන් ආදී. රසායනික ඔක්සිජන් ඉල්ලුම කෙමිකල් ඔක්සිජන් ඩිමාන්ඩ් අඩු කරනවා. දුර්ගන්ධ ඉවත් කර රසය වැඩි දියුණු කරනවා. ඊළඟට පස්වන අදියර අයන හුවමාරු රෙසින් එක යොදලා තියෙන්නේ. ජලයේ ඇති කඨිනත්වය ඉවත් කර ජලය මුරුදු කරනවා. ඊළඟට හයවන අදියර මීඩියා බොක්ස් NMC පිරිපහදු මාධ්‍යය. ඕනෑම ජලයක් පිරිසිදු හා ආරක්ෂිත පානීය ජලය බවට පත් කිරීමට POEC තෝරා ගන්න. මෙහි ඇති ප්‍රබල අදියර 6ක පෙරීමේ පද්ධතිය මගින් බැක්ටීරියා සහ අනෙකුත් ක්ෂුද්‍ර ජීවීන් 99.9999ක් ඉවත් කරයි. ආසනික්, රසදිය, කැඩ්මියම් සහ ඊයම් වැනි බැර ලෝහ හා ජලයෙන් ඉවත් කර ඔබට සුරක්ෂිත ජලය ලබා දෙයි. ජලයේ ඇති ස්වභාවික රසය හා ඛනිජ ලවණ ඒ අයුරින්ම රැකගනිමින් ක්ලෝරීන් සහ අනෙකුත් හානිකර ද්‍රව්‍ය ඉවත් කිරීමට මෙය සමත් වේ. ප්‍රධාන විශේෂාංග. දියුණු අදියර 6ක පෙරීමේ තාක්ෂණය. 6 stages filtration. 99.9999ක් බැක්ටීරියා සහ ක්ෂුද්‍ර ජීවීන් ඉවත් කිරීම. බැර ලෝහ ආරක්ෂිතව ඉවත් කිරීම. නල ජලයේ ඇති ක්ලෝරීන් සහ අනෙකුත් හානිකර මූලද්‍රව්‍ය ඉවත් කිරීම. ජලයේ ස්වභාවික රසය නැවත ලබා දීම. ජලයේ ඇති කිවුල් ගතිය හාඩ්නස් අඩු කිරීම. සෝදා නැවත භාවිතා කළ හැකි ෆිල්ටර් කාට්‍රිජ්. කාට්‍රිජ් මාරු කිරීමෙන් තොරව වසර 3ක් දක්වා භාවිතා කළ හැකි වීම. විදුලිය රහිතව ක්‍රියා කිරීම. ජලය ස්වයංක්‍රීයව පිරවීමේ උපාංග ඔටෝ ෆිල්ටරිං ඩිවයිසස් නොමිලේ. රටවල් 90කට අධික සංඛ්‍යාවක අලෙවි වන විශ්වාසනීය නිෂ්පාදනයකි. කරදරයක් නැත, නඩත්තු වියදම් නැත, දිනපතා ජලය. දිනපතා පිරිසිදු ජලය පමණි. අනිකුත් ෆිල්ටර් මෙන් නොව මෙය කාට්‍රිජ් මාරු නොකර වසර 3ක් භාවිතා කළ හැක. වසර 3ක් යනතුරු නඩත්තු වියදම බිංදුවකි. මිල රුපියල් 25,000ක් පමණි. හඳුන්වා දීමේ මිල. මෙම ෆිල්ටරය ප්‍රථම වරට 2016 දී ලංකාවට ආනයනය කරන ලද අතර දිගු කාලයක් තිස්සේ පරීක්ෂාවට ලක් කර ඇත. වැඩි විස්තර සඳහා WhatsApp කරන්න 070 45 16 59 4 හෝ 070 45 16 780. ශ්‍රී ලංකාවේ ඒකල නියෝජිත POEC Lanka private limited. පිරිවිතර එකලස් කරන ලද ප්‍රමාණය 35 වැඩි කිරීම 25 මීටර්, ශුද්ධ බර කිලෝග්‍රෑම් 4යි, පෙරීමේ ධාරිතාව යවත් වොලියුම් ලීටර් 16,000යි, බෝතල් පෙරහන්, කැටිත සක්‍රිය කාබන්, PP කපු කෙඳි පෙරහන, කැටිති කාබන් NMC මාධ්‍ය, අයන හුවමාරු දුම්මල, සෞඛ්‍ය සම්පන්න ප්‍රතිදාන ජලය සහ විශිෂ්ට රසයක් සහතික කරයි..